බ්ලොග් ගල් බ්ලොග් ගල් කියන්නේ ඇත්තටම අද වෙනකොට ඉදිකිරීම් ශේෂත්‍රයේදී නැතුවම බැරි දෙයක්. පහසුවෙන් සපය ගන්න පුළුවන් නිසා ඒ වගේම බැම්මක් බඳින්න ගියපම බැම්ම ඉක්මනින් බැඳ ගන්න පුළුවන්. මේ වගේ ක්‍රම නිසා හේතු නිසා බ්ලොග් ගල් වලට ලොකු ඉල්ලුමක් අද වෙනකොට තියෙනවා. ඉතින් අද මම මේ කෙටි වීඩියෝ එකෙන් ඔබට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද බ්ලොග් ගල් නිෂ්පාදනය කරන්න කියන එක සම්බන්ධයෙන්. සාමාන්‍ය නිර්දේශය තමයි බ්ලොග් ගල් සිමෙන්ති කොට්ටකින් කැට 90ක් කපන එක. දැන් තිබෙන සිමෙන්ති මිල, එතකොට ට්‍රාන්ස්පෝර්ට් මිල, ගල් කුඩු වල මිල, සේවක කුලිය මේ ඔක්කොමත් එක බලද්දී සිමෙන්ති කොට්ටකින් කැට 90ක් කපලා සාමාන්‍යයෙන් ව්‍යාපාරිකයෙකුට ලාභයක් ලබා ගන්න පුළුවන්ද කියන එකත් පොඩි ගැටලුවක් තියෙනවා. ඉතින් සිමෙන්ති කොට්ටකින් මම කැට කීයක් කපන්නේද කියලා මේ වීඩියෝ එකෙන් ඔබට පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒක වෙළඳ ව්‍යාපාරිකයා සතු යුතුයකමක් වගකීමක්. සමහර නිෂ්පාදකයන් බ්ලොග් ගල් සිමෙන්ති කොට්ටකින් 120ක් 25ක් විතර කපන අවස්ථාවක් තියෙනවා. ඉතින් ඒක ඔබ ගිහිල්ලා හොඳ බ්ලොග් ගලක් තෝරගනිද්දී ඒක පොඩ්ඩක් ඒ ගැන විමසලා බලලා ගල්කට ශක්තිමත්ද කියන බලලා තෝරගන්න එක ඔබගේ වගකීමක්. ඉතින් මම මෙතනදී පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙන්නේ බ්ලොග් ගල් කොහොමද නිර්මාණය කරන්නේ එහෙම නැත්නම් නිෂ්පාදනය කරන්න කියන එක සම්බන්ධයෙන්. ඉස්සර නම් මේවා ලී අච්චුවකින් හදලා අතින් සිමෙන්ති කලවම් කරගෙන මේ චිප් ගල් මැටල් වැලි කලවම් කරගෙන මේ සියලුම දේවල් කලවම් කරලා ලී වලින් හදපු අච්චුවකින් අපි ගඩොල් කපනවා වගේ එහෙම තමයි බ්ලොග් ගල් කපාගත්තේ. දැන් මේ බ්ලොග් ගල් නිර්මාණය කරන්නේ යන්ත්‍රානුසාරයෙන්. යන්ත්‍රානුසාරයෙන් මේ බ්ලොග් ගල් නිර්මාණය කරද්දී සාමාන්‍යයෙන් එක පුද්ගලයෙකුට කැට 1000ක් 1500ක් අතර ප්‍රමාණයක් කපා ගන්න පුළුවන්. ඉතින් කුලියට බ්ලොග් ගල් කපන කෙනෙකුට නම් විශාල මුදලක් එක දවසකින් මේ ක්‍රමයට අතට හොයා ගන්න පුළුවන්. බ්ලොග් ගල් 1000ක් 1500ක් විතර කපනවා කියන්නේ ඉතින් ඇත්තටම ඇඟට නම් ලොකු අමාරුවක් දැනෙනවා. මොකද මේවා කලවම් කරන්න මැටල් වැලි සිමෙන්ති එහෙම කලවම් කරලා ගන්න ඕන. ඉතින් අපි බලමු කොහොමද මේ ආයතනයේ බ්ලොග් ගල් නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් මේ බ්ලොග් ගල් කැපීම සඳහා අවශ්‍ය කරන උපකරණ කීපයක් තිබෙනවා. ඔබට මේ වීඩියෝව දැනටමත් දකින්නට ඇති මැටල් කලවම් කරන, ඒ කියන්නේ චිප් ගල් කලවම් කරන උපකරණයක් තියෙනවා. සිමෙන්ති දාලා චිප් ගල් කලවම් කරන එක. ඊට අමතරව බ්ලොග් ගල් කපන මැෂින් එකක් තියෙනවා. ඊට අමතරව තවත් පොඩි උපකරණයක් තියෙනවා. මේවා එහෙට මෙහෙට ප්‍රවාහනය කරන්න රෝද දෙකකින් හදාගත්ත ඔබට මේ වීඩියෝ එක දකිද්දි පෙනෙයි. එන්න ඒ උපකරණයක් ඕන. ඉතින් මේ උපකරණ ටික තමයි ප්‍රධාන වශයෙන් ඕන කරන්නේ. ඊට අමතරව මේ බ්ලොග් ගල් 4ක් කපන උපකරණයක්. ඉතින් මේ මැෂින් එකෙන් බ්ලොග් ගල් 4ක් කපන්න පුළුවන් ප්‍රමාණයට ලෑල්ලක් ඕන කරනවා. ඒ ලෑලිත් ඔබට මේ වීඩියෝ එකේදී හොඳට පැහැදිලිව පේනවා. එන්න ඒ වගේ ලෑලි කීපයක් ඕන කරනවා. අපි බ්ලොග් ගල් 100ක් නම් කපන්නේ ඊට අවශ්‍ය කරන ලෑලි ප්‍රමාණයක් ඕන. බ්ලොග් ගල් 500ක් නම් කපන්නේ ඊට අවශ්‍ය කරන ලෑලි ප්‍රමාණයක් අපිට ඕන කරනවා. ඊට අමතරව තවත් වැදගත්ම දෙයක් තියෙනවා. ඔබට මේ බ්ලොග් ගල් එහෙට මෙහෙට ප්‍රවාහනය කරන්න චිප් ගල් වැලි සිමෙන්ති මේ වගේ දේවල් ගෙන්න ගන්න ඔබටම කියලා වාහනයක් තියෙනවා නම් ඒකත් ලොකු උදව්වක් වෙනවා. මොකද මේවා අමුද්‍රව්‍ය ටික සල්ලි වලට ගන්න ගියපුවාම ලොකු මුදලක් දීලා තමයි ගන්න වෙන්නේ. මේවා ප්‍රවාහනය කරගන්න ඔබටම වාහනයක් තිබෙනවා නම් අපිට ගල් කුරියකට ගිහිල්ලා අවශ්‍ය කරන චිප් ගල් ටික ලබා ගන්න පුළුවන්. ඒකට එතෙන් යන මුදල විතරයි. ඊට අමතරව ඔබට වියදම් වෙන්නේ තෙල් කුඩිය වගේ දේවල් විතරයි. ඉතින් ඒක නිසා වාහනයක් තියෙන එකත් අමතර සුදුසුකමක් මේ වගේ බිස්නස් එකක් කරද්දී. මම කියපු දේ පැහැදිලි වෙනවා ඇති කියලා මම හිතනවා. අපි හිතමුකෝ මෙහෙම සාමාන්‍යයෙන් ගල් කුරියකට ගිහිල්ලා 10000කට නම් චිප් ගල් කියුබ් එකක් ලබා දෙන්නේ. එතකොට ඔබගේ වාහනයක් තිබෙනවා නම් ඔබට 1000ක තෙල් බිල් වියදමක් කරනවා රුපියල් 11000ක් විතරයි ඔබට වැය වෙන්නේ මේ සඳහා මේ කියුබ් එකක් ලබා ගන්න. එහෙම නැත්නම් ඔබ පිටින් ලබා ගන්නවා නම් කෙනෙක්ගෙන් සාමාන්‍යයෙන් 15000ක්වත් වෙනවා කියුබ් එකක් ලබා ගන්න. ඉතින් මේ උදාහරණයක් කිව්වේ. එතකොට රුපියල් 4000ක ඉතිරියක් ඔබට තියෙනවා ඔබගේ වාහනයක් තියෙනවා නම්. ඉතින් මේ ටික තමයි ඔබට බ්ලොග් ගල් නිෂ්පාදනයේදී මූලිකවම අවශ්‍ය වෙන උපකරණ සහ අමුද්‍රව්‍ය ටික. ඉතින් ඔබ සිමෙන්ති කොට්ටයකින් කැට කීයක්ද කියලා කපන්නේ ඔබම තීරණය කරගන්න ඕන. සමහරට 80ක් කපන්න පුළුවන්, 90ක් කපන්න පුළුවන්, 100ක් 120ක් මේ වගේ ප්‍රමාණයක් කපා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ ශක්තිය එකින් එකට වෙනස්. වෙළඳපොලේ තිබෙන මිලට සාධාරණව ඔබට පුළුවන් උපරිම සාධාරණත්වයක් ඉෂ්ට කරලා දෙන්න කියලා මම මගේ වීඩියෝ බලන මිත්‍රයන්ගෙන් ඉල්ලා සිටිනවා. ඉතින් ඒ විදිහට සිමෙන්ති තාච්චියකින් කපන්න පුළුවන් බ්ලොග් ගල් ප්‍රමාණය ඔබම තීරණය කරගන්න. ඉතින් මේ විදිහට අවශ්‍ය කරන අමුද්‍රව්‍ය ටික මුලින්ම මේ මිශ්‍ර කරන උපකරණයට එකතු කරගන්නවා. තවත් විශේෂ දෙයක් කියන්නම්. මේ යන්ත්‍රෝපකරණ ලබා ගන්න පුළුවන් ආයතනය ඩයමන් ආයතනයේ නම්බර් මම ඉදිරියේදී මේ වීඩියෝ එකේ දාලා තියෙනවා. මේ බ්ලොග් ගල් මැෂින් එකේ ඒ නම්බරේ print කරලා තියෙනවා. ඉතින් එතන සමීප දසුනක් මම මේ වීඩියෝ එක අතරතුර ඔබට පෙන්නන්නම්. ඒ නම්බර වලට කතා කරලා මේ ඩයමන් ආයතනයේ මේ මැෂින් සියල්ලම ලබා ගන්න පුළුවන්. මේ විදිහට සිමෙන්ති, චිප් ගල්, එහෙම නැත්නම් වැලි හෝ ඔබ භාවිතා කරන අමුද්‍රව්‍ය ටික දාලා හොඳින් මුලින්ම මිශ්‍ර කරගන්න ඕන ජලය සමග. ඊට පස්සේ නියම පදම ආවයින් පස්සේ බ්ලොග් ගල් කපා ගැනීම සිදු කරනවා.
මේ බ්ලොග් ගල් නිෂ්පාදනය සම්බන්ධයෙන් සම්පූර්ණ වීඩියෝ එකක් අපේ රාජංගනය කොල්ල YouTube channel එකේ අන්තර්ගත වෙනවා. මම පළවෙනි කමෙන්ට් එකේ link එක දාලා තියන්නම්. ඒ වගේම වීඩියෝ එකේ මේ නම් ඇතුළත් කරන තැනත් link එක දාලා තියන්නම්. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඒ වීඩියෝ එකත් නරඹන්න. එතනදී සවිස්තර විස්තරයක් මේ බ්ලොග් ගල් නිෂ්පාදනය සම්බන්ධයෙන් තවත් ඔබට දැනගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේ බ්ලොග් ගල් නිෂ්පාදනය කරන එක කරගෙන යන්නේ කියලා. මේ වීඩියෝ එක මම කතා කරන එක මෙතනින් නවත්වුවාට සම්පූර්ණයෙන්ම තව ඉදිරියට මේ වීඩියෝ එකේ දර්ශන තිබෙනවා. ඉතින් මේ දර්ශන නරඹලා ඔබට අත්දැකීමක් ලබා ගන්න පුළුවන්, අවබෝධයක් ලබා ගන්න පුළුවන් කොහොමද මේ බ්ලොග් ගල් නිෂ්පාදනය කරන්න කියන එක සම්බන්ධව. ඉතින් අපේ Facebook page එකත් follow කරලා තියාගන්න. මේ වගේ වීඩියෝ අපේ Facebook page එක හරහා ඔබට නිතර දැක බලා ගන්න පුළුවන්. අමාර වීඩියෝ YouTube එකට එන්න කලින් Facebook page එකේ කොටස් විදියට අපි රැගෙන එනවා. ඉතින් Facebook page එක follow කරලා තිබ්බොත් ඔබට කලින්ම දැනගන්න පුළුවන් අපි මොනවද ඊගාවට කරන වීඩියෝ කියලා. Facebook page එකේ link එක මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. මෙතනදී බ්ලොග් ගල් කපන්න කලින් දවසේ දාපු බ්ලොග් ගල් ටික ඉවත් කරගන්න ඕන. මොකද ඒ වගේ තමයි මේකේ ලෑල්ලා තියෙන්නේ. ඉතින් ඒ බ්ලොග් ගල් දවසක් වේලුවාම ඇති මේ වගේ ඉවත් කරගන්න. දවසක් වේලුවායින් පස්සේ ඒ බ්ලොග් ගල් ටික ඉවත් කරලා පිළිවෙලට ගොඩ ගහලා ඒකේ තියෙන ලෑල්ල ගන්නවා අද දවසේ බ්ලොග් ගල් කපන්න. ඉතින් ඒ ක්‍රියාවලිය තමයි මුලින්ම සිදු කරන්නේ. ඊට පස්සේ තමයි බ්ලොග් ගල් කැපීම ආරම්භ කරන්න පටන් ගන්න. දිගටම වීඩියෝවත් එක්ක එකතු වෙලා ඉන්න. එහෙනම් මම නවතින්නම්. ඔබට සුබ දවසක්.